මෙන්න දැන් ලැබුණු තවත් ඡන්ද ප්‍රතිඵලයක්. හය ශ්‍රේණියේ ඡන්ද බල ප්‍රදේශය. එම ඡන්ද කොට්ඨාසයේ වැඩිම ඡන්ද ලබාගත් අපේක්ෂකයින් හා ඔවුන් ලබාගත් මනාප සංඛ්‍යාව ඉදිරිපත් කිරීමට අපි සූදානම්. විශ්ව බණ්ඩාර ලබාගත් මනාප සංඛ්‍යාව 36යි. ඒ.ජී. දෙනෙත් ලබාගත් මනාප සංඛ්‍යාව 36යි. දුලාර අතපත්තු ලබාගත් මනාප සංඛ්‍යාව 33යි. කෞෂාන් බණ්ඩාර ලබාගත් මනාප සංඛ්‍යාව 33යි. සංදීප් වික්‍රමසිංහ මනාප 28යි. ජලීන රත්නායක මනාප 18යි. අනුත්තරා රත්නායක මනාප 15යි. මලින් අධිකාරි මනාප 14යි. තීක්ෂණ සුබසිංහ මනාප 13යි. අමාෂා ජයශාන්ත මනාප 12යි. ඉමාෂ් අතපත්තු මනාප 11යි. ඒ අනුව විශ්ව බණ්ඩාර හය ශ්‍රේණියේ මනාප ප්‍රතිඵල අනුව පෙරමුණේ පසුවනවා..